අද අපි හදන්න යන්නේ පොලොස් කරියක්, එළකිරි පොලොස් කරිය. මේකට තෙල් දමාගෙන තාච්චියකට කරපිංචා 10ක්, රම්පේ, කරාඹු නැටි 4ක්, කරදමුංගු 4ක්, කුරුඳුපොතු, ලුණු, දමාගත්ත ලූණු දාලා හොඳට බැදගන්න. බැදගෙන ඒක එළියට ගන්න. ඊට පස්සේ තෙල් දාලා ආයේ කොත්තමල්ලි, කුරුඳුපොතු, කොත්තමල්ලි, සූදුරු, මහදුරු දමා ගන්න. 3-5 බැදගන්න. අමු 3-5 බැදගෙන මිරිසුත් බැදගන්න. මේ තියෙන බැදපු මිරිස් සහ බැදපු 3-5 අපි පොලොස් කරිය හදාගන්න යන්නේ ටින් එකකින්. මම එකකින් ගත්ත පොලොස් කෑලි භාගයකට කපා ගන්නවා. කහ උම්බලකඩ, සුදු ලූණු මේ සියල්ලම දමාගෙන වතුර දාලා පොලොස් එක හොඳට තැම්බෙන්න තියනවා. ඊට පස්සේ එළකිරි කෝප්පයක් අරගෙන, යොදේ සහිත එළකිරි කෝප්පයක් අරගෙන ඒක දාලා හොඳට පොලොස් එක තම්බගෙන උයා ගන්නවා. බොහොම ස්තුතියි. හොඳින් ඉන්න. ජය ශ්‍රී.